රුපියල් ලක්ෂ 41ක විදුලි බිලක් එවා විදුලි බල මණ්ඩලය මිහින්තලා පොදුබිමේ විදුලි කප්පාදුවක් සිදු කර ඇති බව මිහින්තලා විහාරාධිපති පූජ්‍ය බලව හැඟුණ වැවේ ධම්මරතන හිමියන් ඊයේ ප්‍රකාශ කළා. මිහින්තලා පොදුබිමේ විදුලි කප්පාදුව නිසා පූජා භූමියට පැමිණෙන බැතිමතුන් දැඩි අපහසුතාවයකට පත්ව ඇති බවයි වාර්තා වුණේ. විදුලි කප්පාදුව නිසා රාත්‍රී කාලයේට පන්දම් රැගෙන ප්‍රදේශයේ තරුණයින්ට විදේශ සංචාරකින් මිසක පවුව මතට රැගෙන යාමට සිදුව තිබෙනවා. රාත්‍රී කාලයේට පූජා භූමිය අනාරක්ෂිත නිසා රාත්‍රී කාලයේදී පොදුබිමට එන්න එපා කියලාත් මිහින්තලා විහාරාධිපති හිමියන් බැතිමතුන්ගෙන් ඉල්ලා සිටිනවා. මිහින්තලාවේ වෙනදා ඒ දැකපු චමත්කාරයේ අසිරිය අදින් පස්සේ දකින්න හම් වෙන්නේ නැහැ. 79 තමයි මේට අපිට විදුලිය දීලා තියෙන්නේ. එතන ඉඳලා අද වෙනකන් විදුලි බිල් ගෙවලත් නැහැ, අවිල්ලත් නැහැ. මේ අලුතෙන් ආණ්ඩුව, අලුතෙන් ජනාධිපතිවරු, අලුතෙන් කැබිනට් එකක් ඇවිල්ලා, එයාලා ගැසට් එකත් එක තමයි අද දවසේ මේ විදුලිය කපලා තියෙන්නේ. ඔයාලට පේනවා සංචාරකයන්ට එන්න කියලා කියන සංචාරකයෝ ඇවිල්ලා තියෙනවා. ඉතින් අද දවසේ 20ක් 30ක් මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. විශේෂයෙන් මෙයාලා එන්නේ ඉර සේවය බලන්න. ඉතින් මේ අයට අපි මේ වෙලාවේදී අපේ තරුණයෝ ටික එකතු වෙලා පන්දම් එළියෙන් තමයි එයාලට යන්න එන්න මාර්ගය කියලා දෙන්නේ. නැත්නම් අපිට මෙතෙන්ට ඇවිල්ලා එයා අපිට දෝෂ ආරෝපණය කරනවා. ඉතින් ඒ හින්දා අපි ඇත්ත කියලා දීලා ඒ අයට කිව්වා මේ ආණ්ඩුවේ මේ ප්‍රතිපත්තියක් මේක දැන් ඒ පූජන ස්ථානවල සියල්ලම දැන් විදුලිය කපලා දාලා තිනවා. මම ඉල්ලීමක් කරනවා අපේ ජනතාවගෙන් රාත්‍රී කාලේ මේ එන්න එපා මේක විසඳ ගන්නකම්. ඒ හින්දා දවල් කාලට එන්න, ඒ වගේ රාත්‍රී කාලේ 6:00 7 වෙනකොට ඇවිල්ලා බහැලා යන්න. මොකද සතා සර්පයෝ ඉන්නවා, ඔරු හතුරෝ ඉන්නවා, කුඩුකාරයෝ ඉන්නවා. අපි කරුවලේ ඉන්න කිසි ගැටලුවක් නැහැ. අපි ඒ කාලෙත් කරුවලේ ඉති අපි ඔය පොකුණු වලින් වතුර බිව්වේ. නමුත් පන්සල විහාරයේ විවෘතයි. මොකක් අනතුරක් වුණොත් රාත්‍රී කාලේ. ඒකත් මගේ account එකේ නිදාන්නේ. ඒ හින්දා මම කියනවා රාත්‍රී කාලේ එන්න එපා, දිවා කාලේ එන්න. රාත්‍රී ලෝකෙ සිදුවෙන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.